2023 කියන්නේ content creators ලගේ අවුරුද්ද කියලා ඔයාලා මේ වෙනකොටත් දන්නවා. ඒ වගේම YouTube එකේ ඔයා මහන්සි වෙලා වීඩියෝ එඩිට් කරන්නේ නැතුව මේ පුංචි එක වීඩියෝ ක්ලිප් එකක් දාලා මුදල් උපයන්න පුළුවන් කියලා ඔයාලා දැනගෙන හිටියද? ඒ වගේම මේ වෙනකොටත් YouTube වීඩියෝ එකක් හරහා ඔයා මුදල් උපයනවා නම් YouTube partner program එකට adsense enable කරගෙන ඔයා YouTube වලින් මුදල් උපයනවා නම් ඔයා අනිවාර්යෙන් accept කරන්න දෙයක් තියෙනවා. මේක accept කරේ නැත්නම් ඔයාගේ YouTube එකේ මුදල් උපයන්න බැරි තත්ත්වයට පත් වෙනවා වගේම ආය මුල ඉඳන් apply කරන්න සිද්ධ වෙනවා කියලා YouTube සමාගමෙන් මේ වෙනකොට announce කරලා තියෙනවා. ඒ වගේම ඔයා තවමත් YouTube බල ඉන්න කෙනෙක් විතරයි නම් YouTube වලින් මුදල් උපයන්න දන්නේ නැත්නම් ඔයාට අන්න ඒ ගැනත් අද පොඩ්ඩක් අපි කතා කරන්න සූදානම් වෙනවා. පළවෙනි එක තමයි YouTube Shorts වලට මුදල් උපයන්න පුළුවන් විදිහට monetize කරන්න අවස්ථාව YouTube ආයතනයෙන් අපිට දීලා තියෙනවා. ඔයාලා දන්නවා මේ වෙනකොට සාමාන්‍ය වීඩියෝ එකක් නම් එඩිට් කරලා තමයි අපි අප්ලෝඩ් කරන්න ඕනේ. නමුත් YouTube Shorts කියන්නේ මොනවද? ඒව හරියට TikTok වගේ වීඩියෝස්. මේ වගේ වීඩියෝස් හදන්න ලොකුවට මහන්සි වෙන්න ඕනේ නැහැ. උදාහරණයක් විදිහට මෙන්න මේ වගේ සතෙක් වෙන්න පුළුවන්, පොඩි බබෙක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් මොකක් හරි ෆනි මූමන්ට් එකක් වෙන්න පුළුවන්. මේක මේ විදිහට පුංචියට රෙකෝඩ් කරලා විනාඩියකටත් වඩා අඩු කාලයක්, තප්පර ගාණක් රෙකෝඩ් කරලා දැම්මොත් ඔයාට මිලියන ගාණක් views එනවා. මේ මිලියන ගාණක් views වලින් ඔයාට මුදල් උපයන්න අවස්ථාව මේ වෙනකොට YouTube සමාගමෙන් දීලා තියෙනවා. මේ වෙනකොට මේ shorts video ගොඩාක් ජනප්‍රිය වෙලා තියෙනවා. ප්‍රධානම හේතුව තමයි මිනිස්සු දිග වීඩියෝස් බලන්න අකමැති වීම. අනිත් එක මේ young generation එක තමයි ගොඩක් වෙලාවට මේ short videos එහෙම නැත්නම් කෙටි වීඩියෝස් බලන්න උනන්දු වෙලා පුරුදු වෙලා තියෙන්නේ. ඒ වගේම ඔයාලා දන්නවද මේ shorts video ජනප්‍රිය වෙන්න තවත් හේතුවක් තමයි දැන් YouTube එකට ගිහිල්ලා මේ දිග long සාමාන්‍ය වීඩියෝ එකක් බලද්දී අපි thumbnail එක බලලා අපි කැමති නම් තමයි ඒක බලන්නේ. නමුත් shorts video ජනප්‍රිය වෙන්න හේතුව අපි මෙහෙම swipe කර ඉන්න කැමති. එතකොට අපි දන්නේ නැහැ ඊළඟට එන්නේ මොකක්ද කියලා. වීඩියෝ එකේ මුල ලස්සනයි නම් අපි මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලනවා. ඉතින් ඒ නිසා ඔයත් short videos මේ පුංචි videos මහන්සි නොවි හදන්න පටන් ගත්තොත් ඔයාලට පුළුවන් සාර්ථක YouTube channel එකක් නිර්මාණය කරන්න. ඒ වගේම ඔයගේ දැනට තියෙන YouTube channel එකත් ගොඩක් සාර්ථක කරගන්න. ඔයාලට පේනවා ඇති මම දින කීපයක් ඇතුළත මේ අලුතින් හදපු YouTube channel එකකට shorts විතරක් upload කරලා මෙන්න මේ වගේ මිලියන ගණනක් views ගන්න අවස්ථාව හම්බ වුණා. අනිත් දේ තමයි දැන් ඔයාලට පේනවා ඇති ඇයි අපි YouTube channel එකක් create කරන්න කියලා ඔයාලට හිතුනොත් මේ තියෙන්නේ මම අවුරුදු ගානකට කලින් දාපු එක YouTube වීඩියෝ එකකට කොයිතරම් මුදල් උපයන්න පුළුවන්ද කියන එක උදාහරණයක්. දැන් ඔයාලට පේනවා ඇති මම පරණ අවුරුද්දකට ගියා. ගිහිල්ලා ඒ අදාළ මාසෙ සිලෙක්ට් කරලා පස්සේ ඩොලර් යම්කිසි ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා. ඊළඟ මාසෙත් ඇවිල්ලා තියෙනවා. ඊළඟ මාසෙත් ඇවිල්ලා තියෙනවා. ඊළඟ මාසෙත් ඇවිල්ලා තියෙනවා. ඔයාලට පේනවා ඇති අපි අවුරුදු ගණනකට කලින් හදපු වීඩියෝ එකකට උනත් අද වෙනකං එහෙම නැත්නම් හෙට වෙනකං අනාගතේ වෙනකං මුදල් උපයන්න හැකියාව මේ YouTube වීඩියෝ නිර්මාණය කරලා මුදල් උපයන්න පටන් ගත්තම අපිට අවස්ථාව හම්බ වෙනවා. හරි. දැන් අපි ඒක පොඩ්ඩකට පැත්තකට තියමු. අපි බලමු ඔයා YouTube channel එකක් තියෙනවා නම් YouTube Shorts මේ වෙනකොටත් ඔයා තියෙනවා නම් ඔයා YouTube channel එකේ monetize කරලා නම් තියෙන්නේ කොහොමද මේක enable කරගන්නේ කියලා. අනිවාර්යෙන් ඔයාගේ YouTube channel එකට computer එකෙන් හෝ phone එකෙන් log වුණාට පස්සේ මෙන්න මේ විදිය message එකක් එනවා. ඔයා අනිවාර්යෙන් මේක බලන්නම ඕනේ. ඔයාට පේනවා ඇති ඔයාගේ නම මුලින්ම වැටෙනවා. ඒ වගේම you are a YouTube partner කියලාත් මේගොල්ලෝ කියලා තියෙනවා. ඒ වගේම ඔයාට පේනවා ඇති මෙතන review කරලා අනිවාර්යෙන් accept කරන්න ඕනේ කියන එකත් මේගොල්ලෝ පැහැදිලිවම මෙතන කියලා තියෙනවා. එතකොට දැනට මම මුදල් උපයනවා ඔයාට පේනවා ඇති watch page ads වලින් මුදල් උපයන එක active කියලා මේගොල්ලෝ කියලා තියෙනවා. හැබැයි shorts වලින් මුදල් උපයන එක තාම අපි active කරලා නැහැ කියලා මෙතන පෙන්නනවා. අපිට පුළුවන් මෙතන තියෙන get started කියන එක ඔබලා මේක review කරලා accept කරන්න. ඊට අමතරව මුදල් උපයන්න පුළුවන් memberships වලින්, ඒ වගේම super chats වලින්, shopping වලින් මේ වගේ ගොඩාක් විස්තර මේගොල්ලෝ කියලා තියෙනවා. ඒ වගේම ඔයා හොඳ YouTube channel එකක් කරනවා නම් ඒක සාර්ථකව කරගෙන යනවා නම් YouTube ලා මේ වෙනකොට chat එකෙන් support එකක් දෙනවා. ඔයාට තියෙන ප්‍රශ්න වලට ඒගොල්ලෝ chat එකෙන්ම පිළිතුරු දෙන්න පටන් අරන් තියෙනවා. ඉතින් ඒ විස්තර ඔයාට මෙතනදී බලා ගන්න පුළුවන්. ඔන්න දැන් මම මගේ shorts වීඩියෝ වලටත් මුදල් එන විදිහට activate කරන්න තමයි සූදානම් වෙන්නේ. ඉතින් ඔයාට පේනවා ඇති මෙතන get started කියන එක ඔබන්න තියෙන්නේ අපිට. එතකොට ඔයාට පේනවා ඇති අපිට accept කරන්න steps දෙකක් තියෙනවා. එකක් තමයි ඔයා overall base terms accept කරන්න ඕනේ. මේක අපිට review කරලා අනිවාර්යෙන් accept කරන්න ඕනේ. ඔයාට අවශ්‍ය නම් මේ දේවල් කියවන්න පුළුවන්. ඊළඟට අපි watch page terms ටික view කරලා මේක read කරලා accept කරන්න ඕනේ.
ඉතින් ඊළඟට ඔයාලට පේනවා ඇති YouTube Shorts වලින් මුදල් උපයන්න turn on කරගන්න කියලා මෙතන තියෙනවා. අපිට පුළුවන් ගිහිල්ලා turn on කරන්න කියන එක මෙතනින් click කරන්න. ඊට කලින් ඔයාලට මේක කියවන්න අවශ්‍යයි නම් ඔයාලට මේ දේවල් කියවන්නත් පුළුවන්. මෙතන පැහැදිලිව මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා පෙබරවාරි 1 වෙනිදායින් පස්සේ ඔයාගේ shorts වීඩියෝ වලට මුදල් ගෙවන්න මේගොල්ලෝ පටන් ගන්නවා කියලා. ඉතින් ඔයා YouTube channel එකක් කරන කෙනෙක් නම් ඔයා අනිවාර්යෙන් මේක ගැන දැනුවත් වෙන්න ඕනේ. ඔයා මේ දේවල් review කරලා accept කරන්න ඕනේ. ඒ වගේම ඔයාලට දෙන tip එක තමයි ඊට පස්සේ ඔයා හදන දිග වීඩියෝස් වලට අමතරව පුංචි clips upload කරන්න පුරුදු වෙන්න. ඒකෙන් ඔයාලට මිලියන ගණනක් views ගන්න අවස්ථාව හම්බ වෙයි. ෂෝට්ස් වීඩියෝස් කොයිතරම් ජනප්‍රියද කියනවා නම් ඔයා යන්න ශ්‍රී ලංකාවේ ට්‍රෙන්ඩින් පේජ් එකට. ඔයාට පේනවා ඇති මේ තප්පර ගාණක් දිග පුංචි ෂෝට්ස් වලට මිලියන ගාණක් views ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ නිසා මේක අපි හැමෝටම කරන්න පුළුවන් හොඳ සාර්ථක දෙයක් විදිහට අපිට පැහැදිලිවම හඳුන්වන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට මම ඔයාලට ෂෝට්ස් වලට තව එක්සැම්පල් ටිකක් දෙන්නම්. ගොඩක් වෙලාවට ඔයා ඉන්නේ ලස්සන පරිසරයක නම් ඔයා ට්‍රිප් එකක් ගිහලා ලස්සන කන්දක් ලස්සන ඇලක් දොලක් පේනවා නම් ඔයාට පුළුවන් මෙන්න මේක ලස්සන මියුසික් එකක් එක්ක ෂෝට් එකක් විදිහට අප්ලෝඩ් කරන්න. එතකොට ඔයාට මේ බලා ගන්න පුළුවන් වුණා වගේ TikTok එකට අමතරව YouTube Shorts විදිහට අප්ලෝඩ් කරොත් ඒවා මිලියන ගණන් බලනවා වගේම ඔයාට ඒවා මොනටයිස් කරලා මුදල් උපයන්නත් අවස්ථාව හම්බ වෙනවා. ඉතින් ඒ විතරක් නෙමෙයි ඔයා දැකලා ඇති මේ ෂෝට්ස් වීඩියෝ වල පුංචි දේවල් මිනිස්සු උගන්වනවා කියලා දෙනවා. ඔයාට ඒ විදිහේ වීඩියෝ එකක් වුණත් හදන්න පුළුවන්. එඩිට් කරන්න ඕනේ නෑ. ෆෝන් එක මෙහෙම අල්ලගත්තා. තප්පර 30ක් විතර මොනවා හරි එක්ස්ප්ලেইন කරා. ඔයාට ඒක අප්ලෝඩ් කරන්න පුළුවන්. ඊළඟට ඔයාට පුළුවන් how to videos. ගොඩක් වෙලාවට කොහොමද ලේස් එකක් හරියට ගැට ගහන්නේ. එහෙම නැත්නම් කොහොමද ඔයාගේ කොණ්ඩේට අලුත් ස්ටයිල් එකක් දාන්නේ. ඔන්න ඔය වගේ දේවල්. ගොඩක් වෙලාවට cooking videos වගේ ගොඩක් ජනප්‍රියයි. අපි හිතමු ඔයාට ක්ෂණිකව නූඩල් එකක් හදා ගන්න ඕනේ කියලා. ඔයාට පුළුවන් ඒක ලේසියෙන්ම විනාඩියක් ඇතුළත වීඩියෝ කරලා අප්ලෝඩ් කරලා දාන්න. ඉතින් හරිම ලේසියෙන් සරලයි මේ ක්ලිප්ස් හදන්න. ඉතින් මම කලින් කිව්වා වගේ සත්තු වෙන්න පුළුවන්. ඔයාට පුංචි කතාවක් කියන්න පුළුවන්. මේ අද වෙනකොට 2023 වෙනකොට මේ ලෝකේ තියෙන හැම දෙයක්ම ෂෝට් එකක් විදිහට ෂෝට් වීඩියෝ එකක් විදිහට අප්ලෝඩ් කරන්න ඒක මොනටයිස් කරලා මුදල් උපයන්නත් අවස්ථාව හම්බ වෙනවා. ඒ වගේම මම පුංචි රහසක් කියන්නම්. ඒක තමයි මේ වෙනකොට YouTube channel හැමෝම හදන්න පටන් අරන් තියෙනවා. එතකොට හැමෝම ඒක හරහා මුදල් උපයන්න පටන් අරන් තියෙනවා. ඒ වගේම හැමෝම මේ YouTube channel නිර්මාණය කරන නිසාම YouTube ලා මේ මුදල් දෙන්න ඕනේ මොන channels වලටද කියන එක තෝරන එකට දැන් limitations ටික දාගෙන එන්නේ. ඔයා දන්නවා අද වෙනකොට දේශපාලකයෝ වෙන්න පුළුවන්, ගායකයෝ වෙන්න පුළුවන්, TV channels වෙන්න පුළුවන් මේ හැමෝම YouTube channels නිර්මාණය කරනවා. ඉතින් එතකොට අර පොඩ restrictions ටික වැඩි වෙගෙන එන්නේ. ඉතින් ඒ නිසා ඔයාට අද YouTube channel එකක් create කරන්න ඕනේ කියලා හිතුනේ නැතත් ඔයා පොඩ්ඩක් channel එකක් හදලා monetize කරලා තියාගෙන ඉන්න අනාගතයේදී ඔයාට මුදල් උපයන හොඳ මාර්ගයක් වෙන්න පුළුවන් මේ YouTube channel එක. ඇත්තට මීට අවුරුදු ගානකට කලින් පත්තරේ ගියපු ආටිකල් එකක් මට හම්බුණා මමම කතා කරපු එකක්. ඉතින් ඒකෙදි මම ඒ කාලෙදිම කියලා තියෙනවා Tamanටම social media හොඳ platforms තියෙන එකේ YouTube තියෙන එකේ වටිනාකම අනාගතයේදී ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් අද ඒක අපිට කොයිතරම් සාර්ථකද කියලා බලා ගන්න පුළුවන් හැකියාව ලැබිලා තියෙනවා. YouTube ලා හැම channel එකකටම මේ මුදල් උපයන්න අවස්ථාව දෙන්නේ නැහැ. මොකද අඩුම වශයෙන් subscribers ලා 1000කුත් watch hours පැය 4000කුත් තිබුණොත් තමයි මේගොල්ලා මුදල් උපයන්න අවස්ථාව ලබලා දෙන්නේ. නමුත් අලුත්ම chance එක තමයි ඔයා short videos හදනවා නම් short videos වලට දවස් 90ක් ඇතුළත views මිලියන 10ක් ආවොත් ඔයාට ඒත් monetize enable කරලා මුදල් උපයන්න අවස්ථාව හම්බ වෙනවා කියන එක. ඉතින් ඒ නිසා තමයි මම කියන්නේ මේ දේවල් ටික restriction වැඩි වෙන්න කලින් අදම ඔයාගේ YouTube channel එක create කරලා මෙන්න මේ monetize on කරගන්න උත්සාහ කරන්න කියලා. ඉතින් ඔය ටික තමයි මට ප්‍රධාන වශයෙන් මේ වීඩියෝ එකෙන් අරගෙන එන්න ඕන උනේ. ඊට අමතරව ඔයා social media හරහා success වෙන්න කැමති නම් ඔයා YouTube එකක් හදලා YouTube එකක් create කරලා සාර්ථක වෙන්න කැමති නම් ඔයාට full time YouTube කරන්නත් පුළුවන්. ඔයා job එකක් කරන ගමන් ඉගෙන ගන්න ගමන් මේ YouTube videos නිර්මාණය කරලා අමතර ආදායමක් ලබන්නත් පුළුවන්. ඒ ගැන පුංචි පණිවිඩයක් තියෙනවා. මේ අපි යන්නේ content creators ලගේ යුගයටයි. අපි හැමෝම YouTube creator කෙනෙක් විය යුතුමයි. බිලියන ගණනක් මිනිස්සු YouTube නරඹනවා. ඒ වගේම ඒ අයට නරඹන්න සුළු ප්‍රමාණයක් වීඩියෝස් නිර්මාණය කරනවා. මේ වීඩියෝස් නිර්මාණය කරන අය සාර්ථක වෙනවා කියලා ඔයාලා දැනගෙන හිටියා නේද? සාමාන්‍ය මිනිස්සු විතරක් නෙමෙයි TV නාලිකා, දේශපාලකයන්, ගුරුවරුන් මේ හැමෝම තමන්ගේ YouTube නාලිකාව subscribe කරන්න නරඹන්න කියලා මේ තරම් කියවන්නේ ඇයි කියලා ඔයාලා හිතලා බලුවා.
ඒ විදිහට තමයි අනාගතයට තමන්ගේ YouTube අධිරාජ්‍ය ඒගොල්ලන් නිර්මාණය කරන්නේ. අපි හැමෝටම මේ වගේ සාර්ථක වෙන්න අවස්ථාවක් තියෙනකොට ඔයා තවමත් YouTube වීඩියෝ බල විතරක් කාලේ නාස්ති කරනවාද? අවුරුදු 15ක මගේ අත්දැකීම් වලින් මම ඔයාලට කියලා දෙන්න සූදානම් වෙනවා ශ්‍රී ලංකාව ඇතුළත ඒ වගේම මුළු ලෝකෙ පුරාම ජනප්‍රිය වෙන්නේ කොහොමද? හොඳ content creator කෙනෙක්, YouTuber කෙනෙක්, YouTube වීඩියෝ නිර්මාණකරුවෙක් වෙන්නේ කොහොමද කියලා. ඔයාලා මේ ඉගෙන ගන්න සූදානම් වෙන්නේ how to become a YouTube millionaire. YouTube මිලියනපතියෙක් වෙන්නේ කොහොමද කියන පාඨමාලාව. පහළ තියෙන ලින්ක් එකෙන් දැම්ම ලියාපදිංචි වෙන්න. ඉතින් ඒක බලලා නිකන් ඉන්න එපා. පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක. Chanux Bro අනිවාර්යෙන් subscribe කරන්න. මේ වගේ දේවල් ඔයාලට බලා ගන්න පුළුවන්. notification bell icon එක click කරන්න අමතක කරන්න එපා. Instagram එකේ, TikTok එකේ Chanux Bro follow කරන්න. ඒ වගේම අනිවාර්යෙන් ඔයාව Master Academy එකේදී ආයෙත් හම්බ වෙන්න බලාපොරොත්තු වෙනවා. ඊගොල්ලෝ සිංහල geek show එකේ